හයි කොහොමද ඉතින් කට්ටියට ඔන්න දලුත් වීඩියක් කරංාව අද වීඩිය කරංාවේ ඔයාලා හදාගත්ත ට්‍රැක් එකක් කොහොමද හරියට එක්ස්පෝර්ට් කරන්න කියලා දෙන්න ගොඩක් අය කතා කරලා මැසේජ් කරලා ඇහුවා හදාගත්ත ට්‍රැක් එක එක්ස්පෝර්ට් කරම හැන්න එක සද්‍යයක් ප්ලේලිස්ට් එක හැන්න තව සද්‍යයක් සමහරට ට්‍රැක් එක හදාගත්ති සද්‍ය හොඳට හැනවල එක්ස්පෝර්ට් කරට පස් සද්‍ය ඇතයිරු ඉතින් මොකක්ද මේකට හේතුව ඔයාලා ට්‍රැක් එක හරියට එක්ස්පෝර්ට් කරගන්න නැතිකම ඉතින් ට්‍රැක් එක හරියට එක්ස්පෝර්ට් කරන්න කොහොම එක්ස්පෝර්ට් සෙටින් හදාගන්න කොහොමද කියලා අද වීඩියෝගෙන් කියලා දෙනවා ඉති වීඩියෝකට යන්න කලින් මතක් කරන ඔය තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහි රතුපාට subscribe button එක press කරලා bell icon එක press කරන්න ඔයාලට මුලින් ඉඳලා හරියටම FL Studio සිංහලෙන් ඉගෙන ගන්න හොඳම තැන තමයි SD audio lab එක. ඉතින් අපිත් එක්ක set වෙන්න FL Studio හරියට මුලින් ඉඳලා ඉගෙන ගන්න. එහෙනම් අපි අද බලමු කොහොමද හදාගත්ත track එකක් හරියට export කරන්න කියලා. එහෙනම් තවත් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මම මේ වැඩේට load කරගත්ත පොඩි project එකක්. මේක ලොකු project එකක් නෙමෙයි channel 15ක් වගේ තමයි මේකේ mix එකට ගිහිල්ලා තියෙන්නේ. පොඩි project එකක් beat එකක්. මේකේ ඔයාලට පේනවා channel කීපයකම effects තියෙනවා ඒ වගේම master channel එකෙත් effect මන් දාගෙන තියෙනවා මෙතනම තමයි මම master කරලා තියෙන්නේ මේක ඉතින් මේක තමයි අපි export කරගන්න යන්නේ මේ විදිහට ඔයාලගේ track එක mix and mastering මොනවා කරත් ඔයාලා හරියට export කරගන්න ඕනේ mix එක උනත් එහෙමයි master එක උනත් එහෙමයි එහෙම නැත්නම් ඔයාලා mix mastering ඔක්කොම එක project එකේ කරත් හරියට export කරගත්තේ නැත්නම් ඔයාලා හදාගත්ත සද්දේ හරියට එන්නේ නැහැ මේ project එක කොහොමත් මට master channel එකත් ගන්න වෙනවා මොකද master channel එකට මම මේකේ දාන්න තියෙනවා filter එකක් automate කරලා ඉතින් ඒ filter එකත් export කරගන්න වෙන හින්දා මට master channel එක කොහොමත් ගන්න වෙනවා හරි අපි බලමු කොහොමද එක්ස්පෝර්ට් කරන්න කියලා ඔයාලා දන්නා මෙතනින් ෆයිල් ගිහලා එක්ස්පෝර්ට් කරන්න තියෙන්නේ මෙතන ෆයිල් වලට ගිහලා එක්ස්පෝර්ට් වලට ගිහලා මෙතනින් අපිට තෝරගන්න පුළුවන් wave ෆයිල්ද mp3 ෆයිල්ද නැත්නම් වෙන ෆෝමැට් එකක්ද කියලා සාමාන්‍යයෙන් ඔයාලට quality export එකක් ගන්න ඕන නම් ඒ කියන්නේ high quality ම export එකක් ගන්න ඕන නම් ඔයාලට ගන්න වෙන්නේ wave ෆයිල් එක. ඒක තමයි තියෙන high quality audio ෆයිල් එක. wave ෆයිල් එක ගන්න තියෙන්නේ. ඊළඟට තමයි mp3 ෆයිල් එක තියෙන්නේ. mp3 ෆයිල් එක wave එක තරම් quality නැහැ. ඉතින් wave එක තමයි quality මේක. ඊළඟට mp3 ඔයාලට ඕනේ wave එකක් නම් wave එක ගන්න පුළුවන්. mp3 නම් mp3 ගන්න පුළුවන්. දෙකම ඕන නම් දෙකම ගන්නත් පුළුවන්. ඉතින් මේක wave ෆයිල් වලට ගිහිල්ලා මේක wave ෆයිල් වලට ගියාට පස්සේ ඔයාලෙන් අහනවා කොහොමද මේක export කරන්න ඕන කොහොමද save කරන්න ඕන කියලා. මම මේක desktop එකට තියලා මේකට මම දෙනවා test කියලා. ඊට පස්සේ මම ඒක save කරනවා. save කරලා පස්සේ ඔයාලට පේනවා rendering කරන නම. rendering to test.wave කියලා. ඊට පස්සේ මෙතනින් තමයි අපි export settings ටික හදාගන්නේ. මෙතනින් settings ටික හරියටම හදාගන්න ඕනේ නැත්නම් ඔයාලගේ audio එකේ high quality file එක එළියට ගන්න බෑ. ඒ කියන්නේ එළියට එන එක සමහර විට ගොඩක් අය වුණා වගේ සද්ද අවුල් වෙලා තමයි එන්නේ. ඉතින් හරියම සද්ද එළියට ගන්න හරියට export setting හදාගන්න ඕනේ. ඉතින් මේක ඉස්සෙල්ලාම දෙනවා project type එක. ඒක mod එක full song දෙන්න ඔයාලට full song එක නම් ඕනේ. ඔයාලට පොඩි audio clip එකක් විතරක් නම් ඕනේ pattern කී එක දෙන්න පුළුවන්. හරිද? ඒක සාමාන්‍යයෙන් අපි export එක හදාගද්දි අපි දැනගන්න ඕනේ full song එකද ගන්න නැත්නම් කොටසක් විතරද කියලා. එතකොට මේ tail එක කියන්නේ සින්දුවේ කෙලවර ඒක cut reminder දෙන්න පුළුවන්. එහෙම නැත්නම් leave reminder දෙන්න පුළුවන්. නැත්නම් rep reminder දෙන්න පුළුවන්. shortly කිව්වොත් cut reminder එකේ මෙතනින්ම cut වෙනවා leave එකේ. මේක පොඩ්ඩක් ඉස්සරහට අදිලා වගේ තියෙනවා. ඊළඟට තියෙනවා මේකේ format එක. wave ද mp3 ද ogg ද flac ද mid ද එහෙම නැත්නම් m4a ද කියලා අහලා තියෙන output format එක. මෙතනින් ඔයාලට තෝරන්න පුළුවන් ඔයාලා format එක. ඔයාලා කොහොමත් export එක දුන්නේ wave එකකින් තමයි මෙතන wave එක ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට මෙතන දුරත් wave එක නැතුව mp3 එකක් වුණා select කරගන්න පුළුවන්. එතකොට මෙතන පෙන්නනවා කොච්චරක් ඔයාලගේ track එක දිගයිද bass වලින් කියලා. දැන් මේක bass 120ක් දිගයි. එතකොට කොච්චර time එකක් තියනවද? විනාඩි 3යි තප්පර 35ක් තියෙනවා. ඒ වගේම මෙතනින් පෙන්නනවා කොච්චර size එකක් වෙනවද කියලා මේ file එක export කරගත්තාම මේක megabyte 59.03ක් size කියලා තමයි පෙන්නන්නේ. හරි. මම දැන් මේක wave නේ දීලා තියෙන්නේ. wave දීලා තියෙන්නේ මට highest quality file එක ගන්න ඕන හින්දා wave දීලා මේක bit depth එක මම වෙනස් කර ගන්නවා 24 වලට. ඔයාලා දන්නවා 16 bit කියන CD quality එක 24 bit තමයි අපේ standard bit depth එක ඕනම platform එකකට දාන. ඉතින් ඒක 24 bit දීලා ඊට පස්සේ මේක stereo දෙන්න ඔයාලගේ මොනෝ ෆයිල් එකක් ඔයාලා තනි vocal record එකක් විතරක් වගේ ගන්නවා නම් මොනෝ ෆයිල් ගන්න. එහෙම නැත්නම් මෙහෙම project එකක් අද්දි මොනෝ ගන්න එපා. අනිවාර්යෙන් stereo ගන්න. එතකොට stereo කියන එක දෙන්න. දීලා අනිත් ඒවා මොකුත් වෙනස් කරන්න දෙයක් නැහැ. ඒවා අනිත් format වල වෙනස් කරන දේවල්.
එලාට තියෙනවා කොල්ටි එක මේක තම වැදගත්මදේ ඔයාලා ට්‍රැක් එක කොල්ටි එක තීරණය වෙන්ඩ රීසාම්පලින් කොලටිය එක වෙනස් කරගන්න ඕනේ මෙන්න මේක වැරදිලාවත් 64322416 ඔය වගේ මොකවත් දෙන්න එපා එම දුන්නොත් එහෙම ඔයාලා ට්‍රැක් එක මෙතන හෙච්ච කොල්ටි එකවත් එලිය නැහැ ඉතින් එහින්ද 512 අනිවාරෙන් දෙන්න එක තම මැක්සිමම් රීසාම්පලින් කොල්ටිය එක දෙන්න අනිවාරෙන් ඒක දීලා ඊට පස්සේ මෙන්න මේ HQ4 all plugins කියනකත් ඔන් කරගන්න එතකොට ඔයාගේ ප්ලගින්ස් වලින් හයිස්ට් කොල්ටි අවට් එකත් දෙනවා ඕඩිය එකට එතකොට මේ ඩිස්සබල් මැක්සිමම් පෝල පොන්ඩි කියනක දෙන්න එලාට මෙතරින් තියෙන මිස්සලනියස් කියලා එක යන්න යාලගේ ප්‍රජෙට් එක තියෙන එක විධ දේවල් වෙනස් කරගන්න තියෙන වෙනස් කරගන්නවා අරවට අමතරව පැති මොලින්ම තිනවාල් පෙන සේව් පලේලිස්ට් මාකස් කියල තොට මේක වාලට නොන් කරගත්තොත් එහෙම ඔයාලගේ පලේලිස්ට් එක මොන හරි දාගත්තම් මාක එකක් මේකේ සේව් වෙනවා ඔයාලගේ ෆයිල් එක එලාට ලෝප් මාකස් දාලා තියෙනනම් එව්ව සේව් වෙනවා තොර නෝට් මාකස් දාලා තියෙනනම් එව්ව සේව් වෙනවා ඒවගේම ටෙම්පෝ ඉන්ෆර්මේෂන් සේව් වෙනවා එලකට තියෙන ස්පලිට් මික්සර් ට්‍රක්ස් කියලා මේක පොඩ්ඩක් ස්පෙශල් දෙයක් මේක ගොඩක් වැදගත්දයක් එහින්ද මම මේක වෙනම පොඩ්ඩක් පැහැදිලි කරන්නම් හෝ පොඩක්න පොඩක්කින් එල් ස්ටියෝ හරිටිගෙන ගතන කෙවද එන හොඳම තන තම ඩියෝඩියෝ ලබ් එක අපි කරන මියසික් පඩක්ෂන එල් ස්ටියෝ කෝස්සක් ගන දගන්න කැමතිකටිය පල්ලහෙන්තන වටසප් නම්බෙකට දැම්ම මෙසෙජ්ජත්දාන්න වත් එල් ස්ටියෝ හරියට මුලින්ද ලගෙන ගන්න කැමතින එකතුවෙන්න අපිත් එක්ක එහනම් අපි අපවයමු වීඩියෝකට එලකට තින ට්‍රම් පඩC සයිලන්ස් කියලා මේකෙන් කියන්න ඔයාලගේ ප්ලකින්ස් වලින් එහෙම අනවශ්‍ය විදිර ලේටන්සි අඩ්වෙන්න පුළුවන් ඔයාලගේ ප්‍රජෙක්්කට එකන ඒක අපි ප්‍රජෙක්්ක් කරගෙන යද අපි රියල්ටයි මහෙන් නැතිවෙන්න පුළුවන් හැබයි ප්‍රජෙක්්ක් එක්ස්පෝට් කරද අපිට ඇඩ්වෙන්න පුළුවන් එක ලේටන්සිය එතකොට ඔයාලා ප්‍රජෙක්් එක වෙනස්සෙනවා ඒකන්නේ හිතන්න කොවාලා ප්‍රජෙක්් කවල හදද ගාන්ට තියෙන එක ප්‍රජෙක්් එක්ස්පෝට් කල බාද සමහරයවන්නකන් ඩිලේ වදිර වගේ වෙනස්සෙලා දැන් ඔයාලා මෙන්න මේක ඔන් කරන්න ඇතුව එක්ස්පෝට් කරත් ඔය ප්‍රශ්නයට පුළුවන් එක ප්‍රජෙක්් කවල හදාගත් තිබ්බෙනම එලිය තියෙන්නේ සමහරව ඩිලේ වෙලා තම හෙන් ඉති එහිද මේක අනිවාරෙන් ඔන් කරගන්න ඕනේ ඊට පස්සේ එනබල් ඉන්සට් ෆෙක්් ඉන්සර්ට් ෆෙක්ස් කියන්නේ මේ චනල්ස් වල තියෙන ෆෙක්් මෙන්න මේ චනල්ස් වල තියෙන ෆෙට් ටික ටර්න් ඔන් කරගන්න මේක දාගන්න ඕනේ මේක දැම්ම නැත්තන් ඔයාලගේ මේ චනල්ස් වල තියෙන කිසිම ෆෙට් එක කොන්නෙන් නැතුව තම එක්ස්පෝට් වෙන්නේ එහෙන් දෙක ඔන් කරගන්න ඊළඟට තියෙනවා එනබල් මාස්ට් ෆෙක්් මේකෙන් කියන්න ඔයාලගේ මාස්ටර් චැනල් එකේ තියෙන ඉෆෙක්් ටික ටර්න් ඔන් කරගන්න එක ඔයාලා මේක ඔන් කරේ නැත්තන් ඔයාලගේ මාස්ටර් චැනල් එක තියෙන කිසිම ෆෙට් එකක් එන්නේ නෑ ඔයාලගේ ට්‍රැක් එකට මට මේක මාස්ටර් චැනල් එක තියෙන ටික ඕනේ මොකද මම මේකමයි මාස්ටර් කරගෙන තියන්නේ ඒ වගේ මම මේකේ යොදාගෙන තියෙන ෆිල්ට් එකක් ඔටෝමේෂන් එකක් විදිහට ඉතින් එහෙනම් මට මේක ඔන් කරගන්න ඕනේ ඊළඟට මම කිව්වා ස්ප්ලිට් මික්සර් ට්‍රැක් එක පොඩ්ඩක් වැදගත් කියලා ඒකට හේතුව තමයි ඔයාලා අහලා ඇති ස්ටෙම්ස් සෙන්ඩ් කරනවා කියලා ස්ටෙම්ස් කියන්නේ මෙහෙම ඔයාලගේ ට්‍රැක් එකේ ඔයාලගේ තියෙන එක එලිමන්ට්ස් ඩ්‍රම්ස් වෙන්න පුළුවන් පියානෝ වෙන්න පුළුවන් ගිටාර්ස් වෙන්න පුළුවන් වෝකල්ස් වෙන්න පුළුවන් එනිතින් ඔයාලගේ ට්‍රැක් එකේ තියෙන එලිමන්ට්ස් වෙන වෙනම ගන්න ඕනේ නම් ඔයාලට මේ ස්පලිට් මික්ස ට්‍රක්ස් කියනක ඔන් කරන්න නවා එකන ස්ටෙම්ස් අව් කරගන්න ඕන්න මේ ඔන් කරගන්න වෙනවා හැබැයි මතක තියාගන්න මේකෙදි එක්ස්පෝට් වෙන්නේ ඔයාලා මේ මික්සර් එකේ තියෙන චැනල්ස් වලට සයින් කරපුවා විතරයි එතකොට ඔයාලා මේක තියෙන එලිමෙන්ට්ස් එකින්නකට මෙහම චැනල්ස් වලට සයින් කරලා තියෙනවාන ඒවා ඉෆෙක්ට් එක ලස්සනට වෙනම ලේස් කැඩිලා ස්ටෙම්ස් විදියට එක්ස්පෝට් වෙනවා හැබැයි ඔයාලා මික්සර එකේ දාල නැති ඒවා එතැන්ට එන්නේ නෑ ඉදි මික්සර එක තිබ්බුත්තර එතැන්ට එන්නේ ඒවගේම ඔයාලා මේ මික්සර එක දාගෙන තියෙනනම් බස් චනල්ස් කියන්න මෙහෙමයි ෂෝට්ලි කිවොත්හෙම ඔයාලගේ ට්‍රැක් එක ඔයාලා එලිමෙන්ට්ස් 10ක් විතර දාන් තියෙනවන ට්‍රම්ස් වලට ඒ කියන්න කික් එක ස්නයායක ඉට පස්සේ හයි හැටස් කලප් ඉට පස පකෂන් තිරන පකෂ මේ විදිර එලිමෙන්ට් 10ක් විතර වෙනම දාලා තියෙනවන ඔය 10ම එක පාරවාට වෙනස්කන්න ඕන්න වාට බස්චනල් ලැත් දාගන්නන මේ බස්චනල්ස් දාගන්නේ කොහොමද මෙම පාවිච්ච වෙන්නේ ඇයි මේ යස් කරහම් මොකද තියෙන වාසය කියලා මං ඉස්සරට වෙනම් වීඩියෝ එකක් කරගෙන අනිවාර්යෙන්ම මේකෙදි මම ෂෝට්ලි කියන්නේ බස් channel එකක් වගේ එහෙම දාගත්තොත් මේ එලිමන්ට් 10ම එක channel එකකින් යවනවා අපි ඒක බස් channel එකක් කියලා කියනවා මෙන්න මේ යවන channel එකත් වෙනම එක්ස්පෝර්ට් වෙනවා අර එලිමන්ට්ස් 10 වෙනම යනවා එතකොට එලිමන්ට්ස් 10ත් වෙනම එක්ස්පෝර්ට් වෙනවා අර බස් channel එකත් වෙනම එක්ස්පෝර්ට් වෙනවා ඒවගේ මික්ස එකේ තියෙන හැම චැනල්ලක්ම වෙන වෙනම එක්ස්පෝර්ට් වෙනවා එතකොට මේ කරන් චැනල් එක මේ මාස්ටර් චැනල් එක ඒවගේ මේ එලිමන්ට්ස් වෙන වෙනම තියෙන මික්ස චැනල්ස් ඔක්කොම එක්ස්පෝර්ට් වෙනවා මේ ස්ප්ලිට් මික්ස ට්‍රැක්ස් එක දුන්නොත් ඒක පොඩි කතන්දරයක් ස්ටෙම්ස් ගැන මම වෙනම කතා කරන්නම් වෙනම වීඩියෝ එකකින් ඉතින් ඔය ටික දාගත්තට පස්සේ ඔයාලට තව ඔප්ෂන් එකක් තියෙනවා upload to third party services කියලා ඒ කියන්නේ ඔයාලා තුන්වෙනි පාර්ශවයේ SoundCloud වගේ මොකක් හරි එකකට දෙනවා නම් මෙතනින් දෙන්න පුළුවන් ඒ වගේ account
ඇඩ් කරගන්න පුළුවන් ටයිටල් එකක් දීලා ඩිස්ක්‍රිප්ෂන් එකක් දීලා මෙතනින්ම අප්ලෝඩ් කරගන්න පුළුවන් මේ කරන් ඇත්තටම තේරුමක් නැහැ මොකද අපි ට්‍රැක් එකක් එක්ස්පෝර්ට් කරලා පස්සේ තමයි ඕන මේකට අපි අප්ලෝඩ් කරන්නේ මෙතනදිම අප්ලෝඩ් කරන්න තරම් අපිට ඇත්තටම හේතුවක් නැහැ ඉතින් ඒක අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් දාගන්න පුළුවන් ඉතින් මේ ටික තමයි ඔයාලගේ ට්‍රැක් එකේ අනිවාර්යෙන්ම එක්ස්පෝර්ට් සෙටිං වල හැදෙන්න ඕන දේවල් හරියට එක්ස්පෝර්ට් එකක් ගහගන්න ඕනේ නම් මෙන්න මෙතන ෆෝමැට් එක බලන්ඩ මේ මොඩ් එකයි ටේල් එකයි බලන්ඩ මේක ලිවරිමේන්ඩ දෙන්න සාමාන්‍යයෙන් ඕලා ට්‍රැක් එක පාර කට්ටෙන් නෑන් චුට්ටක් ජතිය ලිවරිමේන්ඩ දෙන්න තකොට රීසම්පලින් කොල්ට එක අනිවාරයෙන්ම 512 දාගන්න අනිවාරෙන් 512 දාගන්න අනිත්‍යව දාන්නතුව වාට හයස් කොල්ට එකක් ඕනෙන ඒවගේ මෙතින් HQ1 කරගන්න ඩිසේබල් කරගන්න මැක්සම් පෝල පෝනි එක ඉට පස්සේ මේ වගේ අවශ්‍යනන් දාගන්න මේක අනිවාරෙන්ම දාගන්න ට්‍රිම් පිඩිස එක වගේ මේනබල් ඉන්සර්ට් එක එනබල් මාස්ට එකක් දාගන්න මාස්ට කන අවශ්‍යන විතරත් දාගන්න ඊට පසපිට තියෙන මේක එක්ස්පෝර්ට් කරන්න මට මේ දෙවල් මෙහමදාගන්න මෙහමදාගන්න කියලා කියලා දෙන්න පුළුවන් විනාඩියකින් දෙකින් තේරුමක් නෑන මං ඒකයි මේ ටික හරියට පැහැදිලි කරලා කිව්වේ ඊට පස්සේ අපිට පුළුවන් මේ ස්ටාර්ට් එක දීලා මේක එක්ස්පෝර්ට් කරගන්න 2,000 years later. ඔන්න ඒ ට්‍රැක් එක්ස්පෝර්ට්ලා ඉවරයි මේ විදි අපිට පුළුවන් ට්‍රැක් එක්ස්පෝර්ට් කරගන්න ඒලකට වාට MP3 ෆයිල්ලක් ගන්න අවශ්‍යන අර විදිරම එක්ස්පෝර්ට්වල්ට කියල මෙතින් MP3 ෆයිල් කියෙන සිලට් කරන්න අර විදිරම සේව කරන්න දෙන්න ඉට පස මෙන්න MP3 එක සිටල දෙෙන මේකෙදී ඔල්ට පිට්ටෙප් එකක් කියන්නේ නැහැ අනිත් එකේ විදිහම තම අර විදිර මෝන් කරගන්න අත්‍යවශ්‍යව ටික ඒවගේම අවශ්‍යනං අනිත්‍යවත්දාගන්න මේ මාර්ශය ලරම්මනගේ ටික හැබැයි මේකෙදී MP3 එක බිට්රේට් එක අනිවාරෙන් 320 kbps වලට දාගන්න කිලෝබයිට් per seconds 320ක් කියන එක දෙන්න අනිවාරෙන් එකතා මැක්සිම ඊට පස්සේ 512 එක දෙන්න මේක ඩිතරින් ඔන් කරගන්න අනිවාරෙන් ඩිතරින් ඔන් කරගන්න ඊට පස්සේ මේක තර විදිරම එක්ස්පෝර්ට් දෙන්න පුළුවන් අපිට එතකොට එක්ස්පෝර්ට් එන්නේ MP3 එකක් විදිහට ඉතින් ඔය විදිහට තමා අපි ප්‍රොජෙක්ට් එකක් හරියට එක්ස්පෝර්ට් කරගන්නේ මොනහරි ප්‍රශ්න තිබ්බොත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න ඉතින් මං හිතනවා මේ වීඩියෝ ගුණත් ඔයාලට මොනවා හරි ඉගෙන ගන්න දෙයක් තියෙන්නේ නැති කියලා මට ඕන උනේ මේ වීඩියෝ එකෙන් කොහොමද හරියට එක්ස්පෝර්ට් කරන්නේ කොහොමද එක්ස්පෝර්ට් සෙටින් හදාගන්නේ කියලා ඔයාලට කියලා දෙන්න මං හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා FL Studio මොලේ ඉඳලා කරපු ලෙසනල් ප්ලේලිස්ට් එකක් දැන් මෙතන උඩ යනවා ඔයාලට ඒකත් බලන්න පුළුවන් ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න කමෙන්ට් කරන්න ඒ වගේම තව කෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා ඒ වගේම මතක් කරනවා මොලේ ඉඳලා FL Studio හරියට ඉගෙන ගන්න අපිත් එකතු වෙන්න පල්ලෙහෙන් තියෙන රතු පාට subscribe button එක press කරලා bell icon එක press කරන්න එහෙනම් තවත් වීඩියෝකින් ඉක්මනටම හම්බෙමු